හලෝ ගයිස්, ඉතින් අපේ ව්ලොග් චැනල් එකේ ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් අරන් එන්නේ. ඉතින් ව්ලොග් චැනල් එකේ ඉතින් ඔන්න අපිට සුපිරි ව්ලොග් එකක් කරන්න තියෙනවා අද. අපිට යන්න තියෙනවා. දැන් මම ඉන්නේ මාතලේනේ. ඉතින් අපිට යන්න තියෙනවා කොළඹට. ඉතින් කොළඹට යන හේතුවත් මම ඔයාලට කියන්නම්. ඉතින් ලයිව් ස්ට්‍රීම් කරන කට්ටියගේ YouTube කරන හැමෝම වගේ අද එනවා. කොළඹ නෙළුම් කුළුණ ගාව තියෙනවා මේ මාසේ අප්‍රේල් මාසේ අවුරුදු මාසේ. ඉතින් අවුරුදු උත්සවයක් තියෙනවා. ඉතින් අවුරුදු උත්සවයට අපේ බිල්ලට මේට් අයියා අපි තුන් දෙනා තමයි යන්නේ. ඉතින් තව කට්ටිය යනවා. ඉතින් අපි ටික දැන් යන්න ඕනේ කාර් එකේ කොළඹට. ඉතින් කිලෝමීටර් 250ක් වගේ මං හිතන්නේ කොළඹට යන්න තියෙනවා මට. ඉතින් සාමාන්‍යයෙන් දැන් ඒ කියන්නේ මං අද හවස ගිහිල්ලා හෙට උදේ තමයි එහෙන් යන්නේ. ඉතින් අපි දැන් යන්න ඕනේ මේට්ටලා ගෙදරට. ඊට පස්සේ මේට්ටලා ගෙදරින් එහෙම්ම උදේ තමයි කොළඹට යන්න හිතන් ඉන්නේ. ඉතින් අපිට උදේ ගියොත් ඉතින් ඒත් දවල් වෙනවා කොළඹට යද්දි. කිලෝමීටර් 250ක් කියන්නේ. ඉතින් මම හිතන විදියට අද YouTube කරන හැමෝම ඔයාලා ආදරය කරන YouTubersලා හැමෝම එයි නෙළුම් කුළුණ ගාවේ තියෙන අවුරුදු උත්සවයට. ඉතින් අපි බලමු ගිහිල්ලා. ඉතින් මං හිතනවා සුපිරියට තියෙයි කියලා. ඉතින් ඔයාලත් සෙට්ලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි යන් එහෙනම් අපේ අවුරුදු උත්සවය බලන්න. ඉතින් අපි දැන් යන්න ඕනේ එහෙනම් මේට්ටලා ගෙදරට. එහෙනම් ඉතින් let's go. අපි වීඩියෝ එක ඉස්සරහින් සෙට් වෙමු. කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරලා දාලා සෙට් වෙන්න අනිවාර්යෙන්. ලයික් එකක් දාලා, ලයික් එකක් දැම්මේ නැත්තම් ලයික් එකක් දාන්න. එහෙනම් අපි යන් ඉස්සරහට. That's what I'm talking about. ඉතින් අපි දැන් ඉන්නේ ඉතින් කෙලින්ම කොළඹ. කොළඹට එනකන් වීඩියෝ එක කරන්න බැරි වුණා. මොකද කිව්වොත් ඉතින් මේ අපේ ගයිඩ් මයික් එක යන ගමන්ම වීඩියෝ එක කරන්න විදියක් නැති වුණා. ඉතින් අද අපි යන්න යන්නේ හැම අවුරුද්දෙම තියෙන විදිහට ඉතින් මේ අවුරුද්දෙත් තියෙනවා YouTube කරන කට්ටියගේ අවුරුදු උත්සවයක්. ඉතින් ඒකට එන්න කියලා තිබ්බා. ඉතින් අපේ බිල්ලයි මේට් අයියයි කාර් එකේ ගියා. ඉතින් අපි දෙන්න මේ තැම්බි තැම්බි බයික් එකේ යන ගමන් ඉතින් නවත්තලා දැන් මේ ඔයාලට පෙන්නන්නම්. තියෙන්නේ ඔයාලට පේනවා ඇති, පේනවද? ආ පේනවා. අර තියෙන්නේ නෙළුම් කුළුණ. නෙළුම් කුළුණ ගාව තමයි තියෙනවා කිව්වේ. ඉතින් අපි දැන් යන්න ඕනේ නෙළුම් කුළුණ ගාවට. දැන් ඉන්නේ කොහෙද මං මේ කැලණිමාලම ගාවනේ. තව යන්න තියෙනවා. ඉතින් YouTube කරන කට්ටිය ගොඩක් එනවා කිව්වා. ඉතින් අපි යන් එනවා. එතනින් සෙට් වෙමු. A few moments later. හරි යාළුවෝ, ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ තැනට. ඉතින් අපි ඉන්නේ දැන් ඉතින් කෙලින්ම නෙළුම් පොකුණ නෑ සෝරි නෙළුම් කුළුණ ගාව. ඉතින් මෙතන ඔයාලට පෙන්නන්නම් මෙතන මචං ඇවිල්ලා ඉන්නවා YouTube පැත්තෙන් හැමෝම වගේ. කාලි, එතකොට කාලි අයියලා, මණි අයියලා, වයිල්ඩ් කුක් බුක් අයියලා ඔය හැමෝම හරිද? එක්කෙනෙක් කියලා නෑ හැමෝම ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඔයාලට පෙන්නන්න ඒ කට්ටිය. මෙහෙ නම් ඉතින් අපේ මිලන්ද ඉන්නේ. මේ එහා පැත්තේ කට්ටිය ඉන්නවා ඔයාලට පේනවා ඉතින්. එහා පැත්තේ ඔයාලට පේනවා ඇති කාලි අයියා ඉන්නවා උසට උසේ. තව කට්ටිය ඉන්න ඉතින් ඔයාලට පෙන්වන්න විදියක් නෑ මේ ළඟ පාත නෑ. ආ සිරිල් අයියා එහෙම ඉන්නවා මේ ඉන්නේ. ඔයාලට ඉස්සරහට පෙන්නන්න. ඉතින් යාළුවේ ඔයාලට පේනවා ඇති ඉතින් මෙතන ඉතින් අපේ බිල්ලලා, කාලි අයියලා, විනී ප්‍රොඩක්ෂන් ඒත් එක්කම වයිල්ඩ් කුක් බුක්. ඉතින් මෙතන නම් වශයෙන් කියන්න විදියක් නෑ හැමෝම වගේ හරි. ඉතින් ලංකාවේ YouTube කරන කට්ටිය ගත්තම ඔයාලා ආදරය කරන හැමෝම එකම තැනකට. ඉතින් මේ වැඩේ ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ මණි අයියා. මණි අයියා තමයි මේකේ ඕගනයිසර්. ඉතින් මේ වගේ වැඩක් ඉතින් අවුරුද්දකට සැරයක් ඇත්තටම සුපිරියක්. ඉතින් ඔයාලා ආදරය කරන YouTubers ලා ඉන්නවා නම් ඉතින් අනිවාර්යෙන් subscribe කරලා දාන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් අපි තව ඉස්සරහින් හම්බෙමු. A few minutes later. few moments later. හරි යාළුවෝ, ඉතින් අපේ අවුරුදු උත්සවයේ ඉතින් ඔය දේවල් ටික ඉවර වෙලා ඉතින් අපි ආවා ෆොටෝ ටිකක් ගන්න. හරිද? ඉතින් ෆොටෝ ටිකක් ගන්න ආවා කියන්නේ ඇත්තටම ඒ සෙට් එක මාර විදිහට සෙට් වුණා. ඒ කියන්නේ පට්ටම හොඳ චරිත ටිකක්, ඒ කියන්නේ පට්ටම නිහතමානී. ඉතින් ඔයාලා මෙයා ලස්සන ෆොටෝ ටිකක් ගහගත්තා ඉතින්. ඉතින් ඔයාලා ඉතින් මෙයාලගේ අනිවාර්යෙන් පට්ට ෆෑන්ස්ලා වෙන්න. ඉතින් මොකද අපේ වීඩියෝ බලන්න කලින් මෙයාලගේ වීඩියෝ වල බලලා තියෙ ඕන තරම් පට්ටම YouTubers, ඒ කියන්නේ සුපිරිම කන්ටෙන්ට් ක්‍රියේට් කරන පට්ටම සෙට් එකක්. ඉතින් හිතුවට වඩා මාරම හොඳයි. ඉතින් මෙයාලගේ ෆෑන්ස්ලා ඉන්නවා නම් අනිවාර්යෙන් ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තියාගන්න. හරි යාළුවෝ, ඉතින් අපි දැන් ඉන්නේ OGF. ඉතින් මේ පැත්තේ ඔයාලට පේනවා ඉතින් අපි යන්න යන්නේ දැන් ඉතින් උඩට. මේ පැත්තේ ඉන්න ඉතින් බිල්ලා ඉන්නා, ඊට පස්සේ ඇලවින් ඉන්න, ඇලවින් හායි කියපන්. ඇලවින්. යා උඹලා වීඩියෝ ඕකේ කකුල තියන්න. ආ හරි හරි. ආ මේකේ මේ පළවෙනි වතාවට මේ කියන්නේ. ඈ නෑ පේන්නේ නෑ. හයියෙන් ගහපන්. You have one more chance. බින්දුව වෙනකන් ඉන්නවා. කෙලින් මැද්දට හයියෙන් ගහන්න. Okay, let's try. යන්න ඕන. පාර නෑ. 184. ඉතින් ගහලා ඉවරයි. ගහපන්. ඉතින් මැද්දට ගහනවා. කෙලින් යන්න ගහනවා. Okay, okay. ඉල්ල ගණි ගහපන්. කීයද? 820. You have one more chance. ඉල්ල ගහපන්. 5. Okay, congratulations, 910. Thanks. හරි යාළුවෝ, ඉතින් හවස 7යි වෙලාව. ඉතින් අපේ අවුරුදු උත්සවයට ගියා. ඊට පස්සේ දැන් කාලා බීලා කරලා අපි දැන් ඉන්නේ කෙලින්ම වන් ගෝල් ෆේස්. හරිද? ඉතින් ඔයාලට පේනවා ඇති. කෙලින්ම වන් ගෝල් ෆේස් එකේ ඉන්නේ දැන්. ඔයාලට පේන්නම් නම් මේ පැත්තේ බීච් එක තියෙනවා. ඊට පස්සේ මේ පැත්තේ බිල්ඩින් ටික තියෙනවා. දැන් ඉතින් ඉන්නේ බීච් එකේ. අපි ආ කොහෙද යන්නේ ඉතින් ඉන්නේ මේ ටයිම්? අපි ආ කොහෙද යන්නේ දැන්? කොහේ යයිද කියලා අපිවත් දන්නේ නෑනේ. පේනවනේ. හුලම් පාරක් ඇදීගෙන ඒ ආන් අරුන් හදල් එකේ ඉන්නවා. ඉතින් අපි ඉස්සරහින් හම්බෙමු යා. ඉස්සරහින් හම්බෙමු. මං මොකද ඉතින් පණ පිටින් ඇල්ලෙන් බයි කියමු. ගෙදර එක්ක ගියොත් වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. ඔව්. නෑ අද පණ පිටින් යනවා මේ වාහනේ පදින්න ඕන හින්දා. ඔව් සීයේ යනවා. මේ සුනාමියක් එයිද බං? කොහොමද සුනාමියක් ආව? මේ ඇල්ලෙන් තමයි මේ පැත්ත ගැන දන්නේ අපි දන්නේ නෑ. මේ හරි ෂොපින් හෝල් එකක් එකට ගහ පාරක් විතර වටේ කරෙව්වා. මේ ඒක අපේ බං. ඔය මායි බිල්ල ඒ දවස්වල හදපු එක. නෑ මායි බිල්ල අයියයි මේ කට්ටියම හදපු එක. අර උස එක මේ යන පොඩි එක. අතන නම ගහලා තියෙන්නේ මොකද්ද බලපන්. රත් නෑ රත්න මොකද්ද බං? රත්න දීප. නෑ රත්නායක කියලා ගහන හරිනේ බං ඔතන. එතකොට බත් රත්නායක. අපි එහෙනම් ඉස්සරහින් සෙට් වෙමු. කානිවල් එක අද නෑ අද. ඔන්න යාළුවෝ කියන ඉතින් අපේ මේ කොළඹ අසිරිය අම්මට සිරි බලන්න. මේ දැකලා පුරුදු අයියා කෙනෙක්. මේ මේ ෆේක්ද? Why? යෝ බොයිස් ඉතින් අපේ ව්ලොග් එකේ එන්ඩ් එක කරන්න බැරුණා හින්දා ඉතින් අපි ගියා. අපේ YouTubers ලගේ අවුරුදු උත්සවයට. ඉතින් ගිහිල්ලා කට්ටියත් එක්ක ෆොටෝ ගැහැවා. ඒත් එක්කම ඇත්තටම කට්ටිය හිතුවට වඩා, ඒ කියන්නේ YouTube කරපු කට්ටිය මාරම හොඳයි. ඉතින් ඔයාලා දකින්න ඇති මං ඒ වගේ ෆොටෝ ටික ඉස්සරහට කලින් දාලා තිබ්බනේ. ඉතින් කට්ටිය හැමෝමත් එක්ක ෆොටෝ ගැහුවා. ඇත්තටම පට්ට හොඳ චරිත ටිකක් හිටියේ. ඉතින් ව්ලොග් එක හොඳයි නම් ලයික් එකක් දාන්න. අපි ඉස්සරහට තවත් අලුත් ව්ලොග් වලින් සෙට් වෙමු. ඉතින් එහෙනම් කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි..